පිට්සා වලින් රට හොල්ලන ඩොජර් ස්ට්‍රීට් ගෙන් එන්න කන්න බිරියානි. පිට්සා කටයි බිරියානි කටයි 1 ලීටර් කෝක් එකයි. මේ ඔක්කොමත් එක්ක හම්බෙන මේ සුපිරි ඔෆර් එක ඉන්ට්‍රොඩියුස් කරන්නේ ඩොජර් ස්ට්‍රීට් හොඳට මස් තියෙන දවසට තුන් පාරක් ජිම් යන කුකුල් පපුවක් තමයි ඔයාට මේකට හම්බෙන්නේ. ඒ කුකුලගේම අඳුරන කිකිළියෙක් දාපු බිත්තරයකුයි හොඳ රයිතයකුයි සුපිරි ග්‍රේවි එකක් හම්බ වෙනවා මේ බිරියානි එකත් එක්ක කලවම් කරගෙන කන්න. සුපිරි රෙසිපි එකකට හොඳ චෙෆ් කෙනෙක් අතින් බාස්මති හාලෙන් තමයි මේ බිරියානි එක ඔයා ගාවට එන්නේ. රුපියල් 1290කට මේ වගේ සුපිරි බිරියානි එකක් ඔයා කාලා තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. තින් ක්‍රස්ට් ලාජ් පීසා දෙකම වෙන්නේ 3900ක් විතරයි. ඉතින් මේකට කෝක් එකකුත් හම්බ වෙනවා 1 ලීටර්. තෝරගන්න වර්ග පහක්ම තියෙනවා. කැමති වර්ගයෙන් පීසා දෙකක් තෝරගන්න පුළුවන්. 1 ලීටර් කෝක් එකකුත් එක්ක 3900ක් විතරයි වෙන්නේ ගාන. මේ සුපිරි ඔෆර්ස් ඔයගොල්ලන්ට දෙන්නේ ඩොජර් ස්ට්‍රීට් එකෙන්. මේගොල්ලන්ගේ ශාඛාව තියෙන්නේ කෝට්ටේ. ඉතින් පානදුරෙත් තව බ්‍රාන්ච් එකක් තියෙනවා. පාර අයිනෙම තියෙන නිසා ලේසියෙන්ම හොයාගන්න පුළුවන් වගේම Google Map එකෙත් තියෙන නිසා සර්ච් කරලා ගන්නත් පුළුවන්. උණු උණුවේ පීට්සා එකක් කන ගමන් චැට් එකක් දාන්න සුපිරි ප්ලේස් එකක් තමයි ඩොජර් ස්ට්‍රීට් කියන්නේ. හොඳ කම්ෆර්ටබල් සිටින් ඒරියා එකක් තියෙන නිසා නිදහසේ චැට් එකක් දාන්න සුපිරි ප්ලේස් එක තමයි මේක. අනිවාර්යෙන්ම ඉල්ලුවොත් අරන් දෙයි කියලා හිතන එයාව මේකට මෙන්ෂන් කරගෙන යන්න. අපි බලමු එයා ඇත්තටම මට අරන් දෙයිද කියලා. මේ ජීවිතේ හරි ලස්සනයි. ඒ නිසා කාලා බීලා සතුටින් ඉමු. අනිවාර්යෙන්ම මාව ෆලෝ කරගෙන යන්න.